ඉන්නත් ඒ අඩේ මූට වන් බුලට් බං. අනෝ ඒ උගේ හෙල්ත් එක කීයද බං පැටියෝ? උගේ හෙල්ත් එක බලපන්. අඩේ 32කින් බං ඉතුරු වෙලා තියෙන්නේ. ගංජි පුළුවන් නම් අම්මට නයිස් බං චන්. හරි හරි උඹ ගහපන් උඹ ගහපන් මට කිලුත් තියෙන ෂේප් එක දාන්න පුළුවන් නම් දාපන්. දෙසුරු කෝ එයා තමා ඕන. ඒ මූට වදින එක ගහනේ වදින්නේ නෑ. අද එකෙක් එයි කියලා එකෙක් ප්‍රශ්නයක් අහනවා පොඩ්ඩක් බලනවා අප්පා. වාහනයට කලින් වගේ එම් කරද්දි ඇයි මේ ඇත්ත බඩු පාත් ඉන්නවා මේ. වාහනයට එම් කරද්දි ඇයි එනිමි එක්ට ගියේ? අඩේ ඒක නේ බං. ඒ එනිමි එනිමි චංචි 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 පිටිපස්සේ. අර ස්නයිපර් එකක් ගහන්නේ පැටියෝ ස්නයිපර් එකක් ගහන්නේ. කොහෙන්ද? ඔය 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 ඔතන පිටිපස්සේ ඔන්න ඔය ගෙදරට එකෙක් ආවා කහ ක්‍රිමිනල් කාරයෙක්. ඔව් ඔව්. හරි, හරි, වටෙන්ම වදිනවා. ඒ ඔහොම ඉන්න එපා. අරෙන් ගහයි. ස්නයිපර් එකක් ගන්නවා. බඩු පාරවල් බං එපා වෙනවා. ඔය ස්නයිපර් කාරයා මචං කේස් ඈ. මේ බලපන් උඹ මට ගහන්නකොට අර හැගෙක්ට වදින්. උඹ ඔහොම ඉඳපන් උඹ ඔහොම ඉඳපන් උඹ සර්කල් තියෙනවා. මැච් තුනේම දඩ බඩු පාරවල් ටිකක් කිලුත් නෑ මට. හරි හරි උඹට සර්කල් තියෙනවා. ටෝන් එකේ එකෙක් ගහනවා මේ ස්නයිපර් එක. ඒ ගහන්න යන්න එපා පැටියෝ. ගැහුවට හීල් කරනවනේ බං තේරුමක් නෑ. අන්න ඌට ගහපන්. කිලුත් නෑ. එපා ගහන්නත් එපා බං. පල්ලෙහා ඉන්නවා. උන් උන් වලිය යන්න දීලා උඹ සේෆ් එකේ ප්ලේස් එක ගහපන්. කිල් තියෙනවනේ ඔක්කොටම. උඹ ආයෙ දකිද්දී මේ ඔළුවක් නේ බං ෂුවර් ෂුවර් නොක් එක ගන්නේ චංචි එක. මට තේරෙනවා උඹේ ඉවසීම. උඹේ ඉවසීම අපිට තේරෙනවා පැටියෝ. ඉවසුනේ ප්‍රගුණ කරලා. පිටිපස්සෙන් විදලා යමන් සෝන් එක පැත්තෙන් විදලා යමන්. පොඩ්ඩක් යනකන් ඉඳලා ඔය ඔව් පොඩ්ඩක් යනකන්. ඒ ඩැමේජ් බං ඕක. මුටත් අර ඒ උඹට ගහන්න පැටියෝ. බොහොම දැන් නම් ෆයර් කරගත්තා නම් හරි ඔන්න ඔය වෝල් වලින් උන් නොක් එක දාගත්තා නම් හරි. රවි හයි බං. ආ වෝලුත් නෑ ආයේ බං. ආ හරි. උඹට මොකටද බං වෝල්? ඔන්න ගහපන්. ඔච්චර දුර යන්න බෑ ඔත්. වාසි බං ඉඳලම ගහපන් ඉඳලම ගහපන් ප්ලේස් එකටම ගහපන්. අන්තිම එකාට ගහගත්තා නම් ඇති පැටි ඈ. මඩ නේද ඉන්නේ? ගහපන් ගහපන්. අම්මෝ. Nice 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 nice. එල එල බෝල් තියෙනවනේ බෝල් තියෙනවනේ කූල් වෙලා ගහපන්. අන්න අන්න අන්න. කූල් වෙලා ගහපන් උඹ හදිස්සි නෑ. ඔය කියලා දාගනි කියලා දාගනි පැටියෝ. එල නයිස් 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 නයිස්. අන්න අර කියලා දාගනි වමේ වමේ බැලුන් බැලුන් කියලා දාගනි බැලුන් කියලා දාගනි කඩලා. එල අම්මා තව ටිකෙන් අරක මේ මූට මං නම් හොරෙක් බං. මට නම් ඕවා හොඳට පේනවා බං. චංචි උඹ දැක්කේ නෑ නේ ඌව කලින්. පිරාට අතන මෙතන බෝල් එක දැක්කේ නෑ මේ මූව නම් දැක්කලා. ඔව් අරුව දැක්කේ නෑනේ. ඒකට අර කළා මූ හිනා ඒ යන්න අයියෝ. ඊ ඒ ඒ අයි හරි ඇයි යකෝ එතනට කලබල වෙන්න එපා. කලබල එපා ඔයා කූල් එක ගන්න එයාලා එන්න ඕනේ. හරි එයාලා එන්න ඕනේ. පරක් කරපන් ඈ හිමීට. නොක් දෙකක් පන්නපු ගමන් ෆයර් වෙනවනේ. ඒකනේ බං කිල් පහක් තිබිලා අටක් වෙච්ච ගමන් ඔයා චූන් වෙනවනේ. ඔයා මේ ඔයා අර මේ වන් ටැප් ගහන්න යන්න එපා. ගහලා පිටට දාගන්න එපා අන්න අන්න. නයිස් බං නයිස් බං. හැචුක් ගාලා හරි උඹට ඈ. කට පුක්කෙන්න හරි ඈ. ඕක ගහනවා. ආපෝ වුණා. ඒ වහලේ උඩට බලයන් පුළුවන්. ආ නෑ ඕක තනි තනි දෙන්නෙක් බං. කොහොම ඉඳන් කොහොම ඉඳන් පැටියෝ. ළඟට හරි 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 ඌ මේ පැත්තටමයි පයින්න ඕන. උඹ සෝන් එකට අහු. ඒ ආවා ආවා අරු ආවා පිටිපස්සෙන්. ආවා ආවා ආවා. ඒ මට යෝ මේ මූණන් ජරාව. අවුලක් නෑ වෙල් ප්ලේඩ් ආ well played well played well played well played. මූ ප්ලේ කරන ඉතින් යකෝ මේ. සඳසිරිපුර නෝ නෝ නෝ. මොකුත් කියන්න එපා බං හැකියාව. අනේ මට හිතාන්න එපා රාක්ක බෑ කිව්වා නෙමෙයි. ඒ අක්කා. ඇයි ඇයි ඔයාට සද්ද ඇහුණාද? Head there. මොකක්? අයියෝ මේ මකුළු නම්. ආ ඒ ඉතින් ඔය ඔය ඉතින් ඌනේ ෆයර් ඉතින් ඌ ෆයර් කරේ බං. ඌ ෆයර් කරා හැරිච්ච ගමන් ගහද්දි වනනවා බං. එපා ඉසුරු. අඩෝ එක මකුළුවෙක් බේරලා බං අනිත් මකුළුවා. මේ බං අර ජෙට්. බලපන් මේ බලපන් සන්දුද කියලා. මකුළුවෙක්ට මට රැවටුණා. මකුළුවෙක් නෑ ස්කිල් අඩේ උඹට දැන් බං මේ ගේම් එක ගහන ජීවිත පුරා ජීවිත කාලේ පුරාවටම බං මකුළුවෙක් දාපු ගමන් උඹට සන්දුව මතක් වෙයි නේ බං. එනිමි ඉන්නවා. මේ සයිලන්සර් තියෙනවනේ. නෑ ඉසුරු සයිලන්සර් එපා මචං මට මෙතනින් හම්බෙනවා. ඔයාට ජීවිත කාලේ පුරාවටම මචං නේ. ඈ ඔව්. ඔයාට ජීවිත කාලේ පුරාවටම ඇහෙන්නේ නෑ. හලෝ සිස්ටන්. මේ මැක් 10 එක බං ට්‍රිපල් චිප් එක වදිනවද බං? ඇයි බං ඇයි බිච්චෝ? එනවා වදිනවා නේ ආර් ජේ ඔන්න ළඟම. යකෝ මං මගේ මේ බොඩි ගාඩ්ලා. ඔව්. ආ මං ගහන්න එහෙනම්. කියපන්. එපා. මං එහෙනම් පොඩ කරන්නද ඒක? ආ කරපන්. කීයක් ඉන්නවද කියලා කරපන්. මේ මොනවා ඩැමේජ් දාගන්නද මොනවද බං මුන් කියන්නේ? කවුනේ? මූ සේවලයා වගේ බිමට ඇදිලා ඉන්නේ. ඔයා ඩැමේජ් ටික දාතන හරි හදුවේ. ඒක තමයි. වයිප් කරන්න කියලා බං කියන්නේ. අම්මට සඳුලා එහෙම කියලාත් දාගෙන ඇවිල්ලා අඩ ආදරේ පයින් බං. ඔය සුපිරි බෝල. අසි ඉස්ස ඉස්ස අය හෙඩ්ෂොට් ටිකක් ඕනේ. අම්මෝනේ බං ඕන ලස්සන. ගහම් බං හෙඩ්ෂොට් බං. දැන් යම් අම්බෝ ටීමක් වෙලා අය. එනමුතු මාගේ හදවත උතු. මුන් දෙන්න දෙපැත්තට වෙලා ඉන්න නරක කරන උඩින් එක්ක.